everyone, Lankan in Melbourne YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද සෙනසුරාදා දවසක් ස්ලයිඩ් ඉන්නවා මාත් එක්ක. ඉතින් අපි දැන් උදෙන්ම ලෑස්ති වෙලා ඉන්නේ තවත් වෙඩින් රිසෙප්ෂන් හෝල්ස් දෙකක් බලන්න යන්න. ඉතින් අපි ළඟ ළඟ දෙකක් දාගත්තා. ඉතින් අද දවසේ ඔයගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේ වීඩියෝ එකකින් අපේ සැටර්ඩි දවස කොහොමද ගෙවෙන්නේ කියලා බලන්න. ඉතින් මේ දවස්වල ඉස්කෝලේ මෙයාට ෆුල් ටයිම් වැඩ. ඉතින් ඒ නිසා අපි දෙන්නට ටිකක් බිසි සතිය දවස්වල ඒකයි වීඩියෝස් වැඩිම අරගෙන නැත්තේ. ඉතින් අද කොහොම හරි vlog එකක් ඔන්න ඔයගලන්ට අරගෙන ආවා. එහෙනම් අපි ගිහිල්ලා බලමු wedding reception halls එක කොහොමද කියලා. Days without water along the sun-soaked road, we crossed over borders to get where we are. Yeah, so the natural light that filters through the trees in the afternoon is just absolutely stunning. We do the boat departure from here, which is pretty spectacular. It's like a little surprise for the guests as well. At the end of that, look here, the bride and groom with the head of saying farewells. So the pet here. This is like the normal setup. There, you can have linen as well. Yeah. Yep. So that's all. That's all linen included. Yeah. Yeah. Chair covers with sash. And that comes in over 100 choices of sash. Okay, yeah. And we also have our team. Hello. ඉතින් අපි පළවෙනි තැන ඉන්ස්පෙක්ෂන් එක ඉවර කරා. ඉතින් මේ තැනේ නම ලියෝන්ඩා බයි ද යාරා කියලා රිසෙප්ෂන් හෝල් එකක්. ඉතින් හොඳයි කියලා හිතන රූම් එක පෙන්නුවා ඒගොල්ලෝ. අද එතන පොඩි ඉවෙන්ට් එකක් තියෙනවා. ඉතින් ඒකට සලසලා තිබ්බේ. ඉතින් ඒ නිසා ගොඩක්ම ඇතුළේ අපි ගොඩාක් ඇවිද්දෙත් නැහැ. ඉතින් කොහොම හරි මෙනු ඔප්ෂන්ස් ගැන කතා කරා. ඉතින් මෙතන විශේෂත්වය තියෙන්නේ මේගොල්ලන්ගේ ශ්‍රී ලංකන් මෙනු එකක් තියෙනවා. කජු කරි, පෝක් කරි ඒ වගේ අපිට ශ්‍රී ලංකන් විදිහටම කට්ටියට මේසෙට කෑම බෙදාගන්න විදිහටත් ඔප්ෂන් එකක් තෝරන්න පුළුවන්. ඉතින් ගොඩාක් දේවල් දුන්නා අපිට, මේ වගේ ලොකු ෆයිල් එකක් දුන්නා එක එක ඩොකියුමන්ට්ස් එක්ක. ඉතින් ගෙදර ගිහිල්ලා මේක හිමින් සැරේ කියවන්න ඕනේ. ඉතින් එක ප්‍රශ්නයක් තියෙන්නේ මෙතන ඒගොල්ලන්ගේ අවම ගෙස්ලා ගානක් තියෙනවා 60ක් එන්න ඕනේ කියලා. ඉතින් අපේ තියෙන්නේ 50ක් වගේ අපේ ගෙස්ලා ගාන ඉන්න. ඉතින් ඒක පොඩ්ඩක් මැච් කරන්න ඕනේ ප්‍රයිස් එකට. ඉතින් කොහොමත් ගෙදර ගිහිල්ලා කතා කරලා බලනවා. ඉතින් දැන් අපි දෙන්නට චුට්ටක් බඩි ගිනී. ඉතින් මොන හරි කාලා ඊළඟ වෙනු එක බලන්න තියෙන ටිකක් දවල් වෙලා. ඉතින් ඒකට ඊට පස්සේ යනවා. ඉතින් එහෙනම් ඔයගලන්ට එක්ක තව ටිකකින් එකතු වෙන්න.
ඉතින් අපි බ්‍රෙක්ෆස්ට් ගත්තා. බ්‍රෙක්ෆස්ට් නෙමෙයි ඇත්තටම බ්‍රන්ච්. මොකද ටිකක් දවල් වෙලා ගත්ත හින්දා. ඉතින් ඒ අපි බලන්න ගිය වෙඩින් වෙනුව එක ළඟම තිබ්බ කැෆේ එකක්, ෆීකා කැෆේ කියලා. ඉතින් මම නම ස්ක්‍රීන් එකේ දානම් මෙල්බන් ඉන්න අයට ගිහිල්ලා ට්‍රයි කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ කැෆේ එක හරිම ලස්සනයි. රෝස පාටට හදලා තියෙන බිල්ඩින් එක. ඒ වගේම ඇතුලේ ෆ්ලවර් වෝල්ස් තියෙනවා, නිකන් මල් අල්ලලා බිත්ති වලට. ඉතින් ලස්සන ෆොටෝස් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය කෑම කන්නත් වඩා ෆොටෝස් ගන්න තමයි එන්නේ. ඉතින් හරි ෂෝක් කියලා හිතුණා. ඉතින් ඒක මම ඉන්ස්ටාග්‍රෑම් එකේ ඇත්තටම දැකපු කැෆේ එකක්. ඉතින් ස්ලයිට් අග්ගල බල්ලකෝ ආයක ළඟ තියෙන, අපි ඒකට යන් කියලා. ඉතින් ගිහිල්ලා ඔගොල්ලෝ දකින්නදී මම ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකක් ගත්තා. ඉතින් ඒකේ උඩ බොම්බයි මිඨායි හෝ නැත්නම් කොටන් කැන්ඩි වගේ දාලා එන ලස්සන මිල්ක් ෂේක් එකක්. ඒක නම් මම ෆොටෝස් වලටත් එක තමයි ගත්තේ. ඉතින් හරි රසයි. ඉතින් මම කෑවා චිකන් වෆල්ස්, ස්ලයි කෑවා ශක්ෂුකා කියලා එකක්. ඉතින් කෑම හොඳට රසයි. ඒ වගේම කෑම හරිම ලස්සනයි. ඉතින් ගොඩක් ඔප්ෂන්ස් මම දැක්ක. ඒගොල්ලන්ගේ ඩොලර් 20ත් 25ත් අතර වගේ තමයි තිබ්බේ. මිල්ක් ෂේක් එක ඩොලර් 16ක් වුණා. ඉතින් ඒ විදිහට අපි දෙන කෑම කාලා ඉතින් දැන් කායකට ආවා. ඉතින් දැන් අපි යන්නේ අපේ අනිත් වෙඩින් වෙනු එක බලන්න. ඉතින් ඒක ටිකක් සිටි එක පැත්තට වෙන්න තියෙන්නේ. ඉතින් ටිකක් වෙලා යනවා. විනාඩි 20ක් 25ක් විතර තව ඩ්‍රයිව් කරන්න ඕනේ. ඉතින් එතනට ගියාට පස්සේ මම උගලන්ට එතනත් පෙන්නන්න. ඉතින් අපි දැන් ගෙදර ආවා. ඉතින් අන්තිමට ගිය තැනම් මම වැඩි වීඩියෝ ක්ලිප්ස් ගත්තේ නැහැ. මම පොඩි ක්ලිප් එකක් ගත්තේ. ඉතින් එතනත් නරක නැහැ. එතන පොඩි ප්‍රශ්නයක් තිබ්බේ. ඒක ගොඩක් සිටි එකට ළඟයි. ඉතින් ඒ නිසා පොඩ්ඩක් පාකින් අඩුයි. ඉතින් අපි කල්පනා කරා අපේ වෙඩින් එකට එන අයට පාක් කරන්න ටිකක් හරදර වෙයි කියලා. ඒත් ඉතින් එතන මෙනියුස් හොඳට තිබ්බා. ඉතින් දැන් ගොඩක් දේවල් හිතන්න තියෙනවා. ඉතින් මමයි ස්ලයිවි තාම එක එක තැන් බල බල ඩිසයිඩ් කර කර යනවා. ඉතින් එහෙම තමයි මගේ වෙඩින් ප්ලෑනින් ටික වෙන්නේ. ඉතින් අද ඔන්න අපි දව තැන් දෙකකට ගියා. මම කලින් බ්ලොග්ස් වලත් ඔයගලන්ට තැන් කීපයක් පෙන්නුවා. හැබැයි ඊට අමතරවත් අපි තව තැන් කීපයකටත් ගියා. ඒවා බ්ලොග් කරේ නැහැ. හදිසි ඒ වගේ අපොයින්ට්මන්ට්ස් හම්බුනේ ඒවා. ඉතින් මේ විදිහ තැන් ගොඩකට ගිහිලා තියෙනවා. ඉතින් දැන් පොඩ්ඩක් රිලැක්ස් වෙලා හරි එක තෝරන්න සති ටිකක් අරන් හොඳට හිතලා බලලා ඒ ටික කරගන්න ඕනේ. ඉතින් අද දවසේ දැන් ඊට පස්සේ අපි තියෙන්නේ අපි දෙන්න මේ සතියට ඉස්සරහා සතියට මීල් ප්‍රෙප් කරනවා. ඉතින් කලින් ඔයගොල්ලෝ දකින්න ඇති අපි ග්‍රොසරි ඩිලිවරි කරන සිස්ටම් එකකින් ගත්ත. හැබැයි මේ සතියේ මට පොඩ්ඩක් ආසාවක් ආවා රයිස් ඇන් කරි කන්න සිංහල විදියට. ඉතින් ඒ නිසා මේ සතියේ අපි ඒ බොක්ස් එක ගත්තේ නැහැ. අපි මම ඊයේ ගිහිල්ලා ග්‍රොසරිස් ගත්තා නෝමල් විදියට වියන්. ඉතින් මේක මීල් ප්‍රෙප් වීඩියෝ එකක් නෙමෙයි. හින්දා මම වැඩි උයනේම වීඩියෝ කරන්නේ නැහැ. හැබැයි ඔයගලන්ට මම මීල් ප්‍රෙප් කරාට පස්සේ මොනවද හැදුවේ කියලා පෙන්නන්නම්. ඉතින් දැන් ඇඳුම් මාරු කරගෙන උයන වැඩේ පටන් ගන්න ඕනේ. හරි. ඉතින් ඒක කරද්දි ඔයාලත් එක්ක එකතු වෙන්න. හලෝ. ඉතින් අපි දැන් උයන්න යන්නේ. ඉතින් මම පෙන්නනම් අද මෙනු එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඊයේ රෑ මම කජු ටික පෙඟෙන්න දැම්ම. මොකද එතකොට කජු ටික ලේසියෙන් තම්ම ගන්න පුළුවන් හින්දා. ඉතින් කේල් කියලා මෙහි තියෙනවා කොළ ජාතියක්. ඉතින් මෙන්න මේ වගේ. ඉතින් මේකෙන් මැල්ලුමක් දාන්න යනවා. මොකද ගොටු කොළ වගේව ටිකක් හොයාගන්න අමාරුයි. ඉතින් කේල් මැල්ලුමක් දාන්න යනවා. ඒ වගේම මට ඩිස්කවුන්ට් එකක් දාපු බීෆ් හොඳ කට් එකක් හම්බුණා. ඉතින් මස් කරියක් හදලා ගන්නවා. ඉතින් මේකට අවශ්‍ය දේවල් තමයි මේ හොඳ සැර මිරිස් එහෙමත් හම්බුණා. ඉතින් මේ ටික තමයි රතු බත් හරි සුදු බත් හරි එක හදන්න ප්ලෑන් කරන් ඉන්නේ. ඉතින් කලින් කිව්වා වගේ ලොකුවට මම උයනවා පෙන්නන්නේ නැහැ. මොකද වීඩියෝ කර කර උයනකොට ගොඩාක් වෙලා යනවා. ඉතින් මම පොඩි ටයිම් ලැප්ස් එකක් දාලා ඔයගලන්ට ඊට පස්සේ ඉව්වට පස්සේ පෙන්නන්නම් කොහොමද මීල් ප්‍රෙප් කරේ කියලා. We'll be right back.
ඔයා දකින්න ඇති අපි ටට්ටක් ගාලා ඉවවා. ඉතින් මම පොඩි අප්ඩේට් එකක් දෙන්නම්. රෑට අපි මේ සතියේ කන්න පොඩි රෝස්ට් එකක්, චිකන් රෝස්ට් කරලා, එළවලු රෝස්ට් කරලා වගේ එකක් හැදුවා. ඉතින් ඒක ලේසි, මොකද ඔක්කොම ටික කපලා කපලා අවන් එකට දාන්න තියෙන්නේ. ඉතින් චිකන් රෝස්ට් එකත් මම සීසන් කරපු එල්ඩීකේ ලොකු පැක් එක තියෙනවා. ඉතින් ඒක අරගෙන තමයි අවන් එකට දැම්මේ. රතු බතුයි, කජු තෙල් දාලා, මැල්ලුනුයි, මස් කරියයි හදලා ඉවරයි. ඉතින් මම දැන් ඔයගලන්ට හදපු ටික පෙන්නන්න. මේ තියෙන්නේ කේල් මැල්ලුම, පොල් දාලා කේල් තෙම්පරාදුවක් වගේ මැල්ලුමක්. එතකොට මස් කරි එක මේ තියෙන්නේ මිරිසට ඉව්වා. රතුබත් හදලා තියෙන්නේ මෙතන. එතකොට කජු, කජු එක මෙතන. ඉතින් ඒ වගේම රෑට අපිට කන්න රෝස්ට් දෙක මේ තියෙන්නේ. දුම එනවා. චිකන් රෝස්ට් එක උඩ යට කැරට් අල ටික දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඒකට අපහු රෝස්ට් කරන්න පොඩි පම්කින්, ඒ කියන්නේ වට්ටක්ක ටිකකුයි, සුකීනි ටිකක්, මේ ටිකත් අපහු රෝස්ට් කරලා ගන්නවා. ඉතින් ඒ ටික තමයි රෑට. ඉතින් ওই විදිහට තමයි ටට්ටක් ගාලා මීල් ප්‍රෙප් කරේ. ඉතින් අපි උයන්න පටන් ගත්තේ දෙකහමාරට විතර. ඉතින් දැන් 3:45. ඉතින් පැයයි විනාඩි කාලක් ඇතුළත අපි දෙන්නම එකතු වෙලා කරපු නිසා ටට්ටක් ගාලා හැමදේම කරගන්න පුළුවන් වුණා. ඉතින් සයි මට ඔක්කොම ටික කපලා දුන්නා, ලූණු, මැල්ලුම, ඒ ඔක්කොම. ඉතින් එතකොට මම ඉවවා. ඉතින් ඒ විදිහට එකට උයද්දි ටක් ගාලා අපි දෙන්නට පැයකහමාරක් වගේ ඇතුළත මේ ඔක්කොම හදාගන්න පුළුවන්. ඉතින් දැන් ලොකු දෙයක් නැහැ, මොකද අවන් එකේ අර ටික රෝස්ට් වෙනකන් මං හිතුවා දැන් බත් ටික බෙදලා ඒ ටික බොක්සස් වලට දාන්න. ඉතින් ඩිනර් එක ප්‍රෙප් කරලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ රෝස්ට් චිකන්, රෝස්ටඩ් වෙජිටබල්ස් ටික. ඉතින් දැන් මේ ටික බෙදලා පැක් කරන්න යන්නේ. ඔන්න මීල් පැක්ස් 16ක් හදලා ඉවර කරා. ඉතින් අද ඇත්තටම මහන්සි දැන්නම්, මොකද උදේ නැගිටලා අපි වෙඩින් වෙනියුස් බලලා ඊට පස්සේ මෙතනට ඇවිල්ලා උයලා ඉතින් ගොඩක් වැඩ කරා. රෙදි ටිකත් හොදගත්තයි අතරතුර ලොන්ඩ්‍රි වොෂින් මැෂින් දාලා. ඉතින් මේ දවස්වල දැන් ඔන්න සීත කාලේ එන්න පටන් අරන්. අද ටිකක් අවුවත් නෑ. ඉතින් හෙට අවුව තිබ්බොත් එළිය දාලා වේලනවා, එහෙම නැත්තම් ඩ්‍රයකට යන්න වෙනවා. ඉතින් එහෙම තමයි ඔස්ට්‍රේලියාවේ මාර්තු ඉඳන් ඔටම් සීසන් එක පටන් ගන්නවා. ඒ කියන්නේ සීත කාලේ පටන් ගන්නවා. ඉතින් දැන් මේ ටික නිමුණට පස්සේ ෆ්‍රිජ් එකට දාලා අද හවස පොඩ්ඩක් දැන් රිලැක්ස් එකේ ඉන්නවා. ඉතින් ගොඩක් 20 දවසක් ගෙවුනේ ඔහොම. ඉතින් ගොඩක් ස්තුතියි එකතු වුණාට. ඉතින් මම හිතනවා මේ vlog එක ඔයගොල්ලෝ enjoy කරන්න ඇති කියලා. ඉතින් දැන් ඉස්කෝලේ ටර්ම් එක ඉවර වෙන්න තව සති කීපයයි තියෙන්නේ. ඉතින් සති 10ක ටර්ම් එකක් ඇත්තටම කාලේ ගියා තේරුණෙත් නැහැ. ඉතින් අප්‍රේල් වල අපිට නිවාඩු හම්බ වෙනවා. ඉතින් මාර්තු මාසෙ විතරයි ඉස්කෝලේ තියෙන්නේ. ඉතින් හොලිඩේ එක බලාගෙන ඉන්නේ කොහේ හරි යන්න. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න එහෙනම් පුළුවන් විදිහට මම ඔයගලන්ට සතිපතා වීඩියෝස් අරන් එන්න උත්සාහ කරන්නම්. ඉතින් ටිකක් විතර බිසි. ඉතින් ඉවසීමෙන් ඉන්න පුළුවන් වෙලාවට වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම අරගෙන එනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. Bye.